Milangnya api sakaccha karena ini, api bahagia prasna valing prasna angka nami. Hari bahagia sendha prasna valing, bernuri sambandha prasna angka nami. Balan mukadde kela tini kela, ini mehima kieno, ha? Guan yaniya guan gata kirim, hari ini mehima kieno, ha? Guan yaniya guan gata kirim itu awasy, wen? Emata sirasthal kriyakaran esom balaya, balat dekap magin labadi. Ek balaya bernuri achara nisa ativena atara, aneka vayanu Guan yani tatu mata geti manisa etibi. Guan yani yak guan gata kirim sendaha dawan pate usai gaman karna vita. Guan yani tatu waka dishana tia saha e halas kepuma ekarupe dakwa eti. Mehidi tahadwe pahala prushte tiras samaga tita konya sadai kila tira. Hari tiras samaga tita konya sadai. Etukute balan pali bini kada simple lake urusiki enomi ne mehima. Poloda sapeksho wayu Anu nisela bawa nisela bawa pawatin bawa upakal punya kara kisya mawasta wakdi guanyani wegi ya wi emis rinal lesa wi emis rinal kala lesa ganne ek ek wayu anu waka simple m skandia kati bawa de upakal punya kara ne ek wayu anu wak tatua samaga sedu karna puwana patiasta gataniak salakan hari ek rupe balan kia tino Guanyana ini sahabatnya itu wajib anu wajib rupee pinma, itu. Hari poli printing mistake kau lihat ini, wah, ini kan poli dah kapita sama aja, na pidiri potulah diewa, hadir, wah. Hari, deh, itu kota paling ini prasne kira, ini mehim. Deh, honda itu putala mih prasne, deh, Bernoulli, vale, ini Guanyana ya siras, ihel teh sebelum sana ha, Bernoulli acar ni mangan, itu no balai sambandu mah, siddhanta kursi tu pahdiri kala, eva gimana, mita khali mih bahagia prasne kat mana sahabat cakera, itu balan, ini prasne pada, mih prasne poli dah pinas sulat ini, itu kota gamita sanseti, ekharun utte ketamai meka, avil lah tiel. Hari, deh, paling ini kahar no, atau apit poli bang. Minimi kien rupi hari produk visualisasi karan hari balam minimi yang hari itu tien ama tiri seru tita konya kan itu apa yang hari itu multi kap kan itu yang dikalian dekat ama tiri seru tita konya kan itu apa yang ti hari toko itu why one show up simple name kien why one show up kien hari simple name kien why one show up mevidi heta villa minimi hima wedi lah mevi pakai tiap ano hari mevi di heta villa Wedila, mei pakai tiap orang. Tita kira kau ni muka tu dila tini. Oh, ah, mei kau ni, ni mei muka tu. Mene mei kau ni, tamai tita kira dila tini. Tukar tu, orang kau mei making villa. Tita vali ma, apa yang nama mei thali tu wedila. Hai, tapi apa kira nama? Paling ni ekar. Tatu orang pahala prostate lampu ke disabak usse, wajul orang gamita Venus. Sandha prakash niak MV sah tita suring dah nak kira. Kita butal dana nama gamita Venus. Hari, mami ada ni nama ini simple A kotas. A simple A vala, pala bini kotas. Itu kalau dem wayu anu mehe mevil tu badino. Me butal dana nama gamita Venus. Hari gamita Venus kita kena muka tu. Awasan gamita Venus, awam bag gamita Venus, aduk keran nuri. Hari, dem me gamita Venus kalau ni ham, awasan gamita. Itu awasan gamita Venus ini me disawat ni. Ena, api me disawat dem mukti hima delta P. Dem balan ni, me pravee kesalah cikie. Make a V. Eh, nang, make pravegi koras dekat ada bidangnya pulang. Ini kata saya make thali itu samaan terus. Hari muka dini V cos theta. Make disahat ini nama muka dini V sin theta. Ini bagaimana awam bedi make disahat ti puna V cos theta. Awam bedi make disahat ti puna muka dini V sin theta. Nampu putaran pain nama. Mena make thali itu samaan terus. Tapi bicara pravegi yang nasfila aneh. Kali thali itu samaan terus. Tapi bicara pravegi yang nasfila aneh. Ani pravegi yang nasfila aneh. Kira kira aneh. Ibarat ter gamita yang nasfila aneh. Hebei. Baran make thali itu lambak apa? Thali itu lambak apa? Awam be mehirti bicara gamita. Jangan asal mehirti. Inang gamita yang nasfila sih tidak ada. Hari. Eh nang. Apa balamu mena mehirti aja. Gamita yang nasfila apa gan nama? Hari gamita yang nasfila terus makri akaran ni. Mena mehirti aja. Hari. Delta P samaan. Aiy. Awasan gamita ini MV cos makad MV sin theta nih MV sin theta. Aduh kiri, mana? Dan balal mana media syarat ni gamita ini demi inang anip petret ini gamita manu ada rina. Inang ekra dah nama rina MV mana theta kira ada sin theta. Aneh inang delta P kira ni kena samaan ni mirna dah nama inama. Dekhai MV sin theta kira gana pulu. Makad gana pulu bang. Dekhai MV sin theta. Pahadili, aneka tamai upah, paling ini pelajaran filter itu ada, adalah tiennya onion. Ini bahasa yang nama, tadper ek khali abtulah di, tadu ye getnu wayonu sangkia av inna. Hari,
ekahi bawithin anu sang bawithin anu gatine sa thatu mata janane wana siras balaya ganane karanne m v theta saha n s ring laba ganna kiyala kiyenu. Ether api dannawa dan tapparayak thula wadina anu sankhyawa n. Ether api dannawa balaya. Balaya kiyana karata dakwanne kohomada? Ekiya kalaya dan balaya api ganne gamitha viras wime sigathave kiyalane delta p bedima t. Ether ena dan anu me ekak ne anu n sankhyawak unoth ehema dekai mv sin theta wedi kirima n tamai mulu anu sankhyawa. Bedi ma kocher kalya de tapareka kalya ane hina tapareka kalya e bagi ma deng habai ma teka tiagan ne deng api mehema hewot me balaya kriya karanne kohetada de menne me f kiyanne mam menne meka habai api ahanne siras ihirata kriya karanne balaya etara me kone theta nam me kalunin theta meka theta ehenam mehata kriya karanno f cos theta etara f kiyanne kiyana thamai mam hewwe habai mata awashya karanne api f dash kiyala kiyemu f dash kiyala kiyanne kawuda f cos theta. Enang f dash sama nai dekai mv sin theta dekai mv n kila dam ko ini sirahan liyem dekai mv n sin theta metana thibuna metenin cos theta ena. Enam menne meka thamai govarnyane me thatuwa mata anshun anu n sankhyawak bædima nisa siraswa ihilata kriya karana balaya. Hari e sadaha prakashanayak thamai podalagen ahanne. Harida? Ida passe ho tapi wala mi langgada mokak dahanne kiyala hari ida se ho ilang kota api hadamu putala mulimma lassanata paada pen pawachchi kala meka liya ganna hari ilang balamu mokak dahanne kiyala mena mehema kiyana simple b kotase ගුවන් යානය ගමන් කරන විට එහි තටුවමට ඒ සපල වර්ගඵලයක් පිසදමුන් ලබන අතර දෙක රූපය තියෙනවා හරි එම නිසා තප්පර එකක කාලයක් තුලදී AV පරිමාවක් AV පරිමාවකදී වායු අණු සංඛ්‍යාවක් තටුවේ ගැටේ වායු වාතයේ ඝනත්වය සිම්පල් d ලෙස සලකන්න කියලා තියෙනවා හරි වායුවේ පරිමාව සිම්පල් d ලෙස සලකන්න කියලා හිතනවා දැන් එතකොට හරි දැන් බලමු ඊට පස්සේ අහනවා තත්පර එකක කාලයක් තුල තටුවේ ගැටෙන වායු අණු සංඛ්‍යා වායු අණු වල මුළු ස්කන්ධය A V සහ D පද ඇසුරෙන් ලියා දක්වන්න කියලා තියෙනවා. එතකොට දැන් අපිට රූපයක් දක්වලා තියෙනවා නේද? දැන් එතකොට මෙන්න මේ තටුව මත මේ විදිහට වායු අංශුන් නැවෙන වදිනවා. එතකොට තත්පර එක කාලයක් තුල කොච්චර ප්‍රමාණයක් හරස් කළ වර්ගඵලය A සහ V ප්‍රවේගයෙන් තමයි වදින්. V ප්‍රවේගයේ V ප්‍රවේගයක් කියලා කියන්නේ තප්පරයක තියෙන දුර V කියන එකනේ. එහෙනම් මෙන්න තප්පරයකදී වදින ස්කන්ධය. හරි. පුතාලට දාන්න පුළුවන් මොකද සමීකරණේ? ඝනත්වයේ සමාන ස්කන්ධයේ බෙදීම පරිමාව. ඝනත්වයේදී පරිමාව කියලා කියන හරස් කළ වර්ගඵලයේ වැඩි කිරීම ප්‍රවේගයේ සමානයි m. හැබැයි මේගොල්ලෝ කවුරු සඳහා ප්‍රකාශනයක් දහන්නේ? m සඳහා ප්‍රකාශනයක් තමයි අහන්නේ නේද? ඔව් m සඳහා වායු ස්කන්ධය සඳහා ප්‍රකාශනයක් අහන්නේ. ඊට පස්සේ දෙවෙනි කොටසේ අහනවා මේ අහන්නේ පළවෙනි කොටස. ඊළඟට කියනවා එනයින් AVD සහ M ඇසුරෙන් N සඳහා ප්‍රකාශනය. එතකොට N කියලා කිව්වේ මොකද්ද? මෙන්න මේ පරිමාවතුලින් ඉන්න අණු සංඛ්‍යාවනේ. එහෙනම් මේ එකණුක ස්කන්ධය සිම්පල් M. එහෙනම් එකණුක ස්කන්ධය N වලින් අණු සංඛ්‍යාවේ වැඩි කරාම මෙන්න මේ සමස්ත මේ අපි සලකපු වායු කොටසේ ඉන්න අංශුන් සංඛ්‍යාව හොයාගන්න පුළුවන්. මොකද්ද කැපිටල් M සමානයි එකණුක ස්කන්ධයේ වැඩි කිරීම මෙන්න මේකේ ඉන්න අණු සංඛ්‍යාව. හරි. එහෙනම් මෙතනොත් M සඳහා ප්‍රකාශනයක් ගත්තා මෙතනොත් M සඳහා ප්‍රකාශනයක් ගත්තා. අන්න එහෙනම් අපිට සමාන කරන්න පුළුවන් AVD සමානයි සිම්පල් M වැඩි කිරීම N. N කියන එකේනා සමානයි පුතේ මොකක්ද AVD බෙදීම කවුද සිම්පල් M. ඔන්න ඔය විදිහට ප්‍රකාශනයක් ගොඩ ගන්න පුළුවන්. ඒ අපි හැදුවේ රෝම ඉලක්කම් කීයද? 2. හරි B එකේ රෝම ඉලක්කම් 2. පුතාලා මුලින්ම රෝම ඉලක්කම් 3 හදන්න කලින් මේක ලියා ගන්න. අපි ඊට පස්සේ රෝම ඉලක්කම් 3 බලමු. හරි. හොඳයි. ඊට පස්සේ කියන මෙන්න මෙහෙම මොකක්ද? තටු දෙක මතම සංඝට්ටනය වෙන වායු අණු නිසා ජනනය වෙන මුළු බලයේ F C ලෙස ගනිමුලු FC සඳහා ප්‍රකාශනයක් AVD සහ theta ඇසුරින් ලබන්න කියලා අපිට කියනවා. දැන් එතකොට ඉස්සෙල්ලා පුතාලා සිරස් බලය සඳහා ප්‍රකාශනයක් ගත්තා. මොකද්ද?
සිරස් බලය අපි ගත්ත තටු මත ඇතුළු සිරස් බලය හරි FC කිය FC ලු ඒක සඳහා ප්‍රකාශනයක් ගත්ත මම මුලින්ම මොකද්ද 2MV 2MV N 2MV N sin theta cos theta කිය ඔහොම ප්‍රකාශනයක් ආවා දැන් හැබැයි දැන් මේ එක තටුවක් මතනේ මේ මේකේ තටු කීයක් තියෙනවද දෙකක් තියෙනවනේ එහෙනම් මේ සපල සිරස් සපල බලය හොයන එක දෙකෙන් මොකද කරන්න ඕනි වැඩි කරන්න ඕනි හරි එහෙනම් FC සමානයි 2 MV N කියන්නේ කවුද N සඳහා මම ප්‍රකාශනයක් ගත්ත මොකද්ද AVD බෙදීම සිම්පල් M AVD බෙදීම A V D බෙදීම සිම්පල් M කියලා ප්‍රකාශනයක් මම ගත්තා. ඊළඟට මොකද්ද? sin theta cos theta කියලා ගන්න. එතන මේ සිම්පල් M ට සිම්පල් M කැපිනවා මෙතන දෙකක් තිබුණා. දෙවරක් දෙක හතරයි. එහෙනම් FC සමානයි 4 A D V වර්ගය sin theta cos theta කියලා ගන්න පුළුවන්. හරි ඔන්න ඒ විදිහට ප්‍රකාශනයක් ගන්න පුළුවන්. ඊට පස්සේ කියනවා හරි ඒ ප්‍රකාශනය ගන්න ඕන හතරවෙනි කොටස කියනවා ටීර සමාන අංශක 10යි ඒ වර්ග බලය 25යි මෙයාගෙන් ආශ්‍රය කරලා FC අගේ V මගින් ලබා ගන්න කියලා. හරි ඒ සඳහා අගයන් ආදේශ කරන පුතාලට පුළුවන් අගයන් ආදේශ කරාම පස්සේ බලමු අපි අගයන් ආශ්‍රය කරන විදිහ. එතන FC සමානයි 4 වැඩි කිරීම A කියලා කිව්වේ 25යි D කියලා කිව්වේ 1.2යි V වර්ගය sin 10 cos 10 ඒ වගේයන් පල්ලෙහා දීලා තිනවා. එතකොට මේක ආදේශ කරන්න පුළුවන්. ආදේශ කළ සුළු කරාම 24යි v වර්ගය කියලා සිරස්ව ඉහළට එදෙන බලය ලබා ගන්න පුළුවන්. හරි. දැන් අවස්ථාව තියෙනවා ඒ කොටස ඉතාම පැහැදිලිව තේරුම් අරගෙන සටහන් කරගන්න. ඊළඟට සිම්පල් C කොටස. මෙන්න මෙහෙම අහනවා. තහඩුවේ හැඩය නිසා ගුවන් යානයට සාපේක්ෂව තටු යාන්තම් උඩින් සහ තටුවට යාන්තම් පහළින් වායු ප්‍රවාහයන්ගේ සාමාන්‍ය වේගය පිළිබඳව 7 V බෙදීම 6 සහ 5 V බෙදීම 6 වෙන බව උපකල්පනය කරන්න. තටුවට යාන්තම් උඩින් නැති පීඩනයේ P1ද තටුවට යාන්තම් පහළින් නැති පීඩනයේ P2ද ලෙසගෙන තුන රූපේ බලන්න කියලා තියෙනවා. බර්නුලි ආචරණය නිසා තටුව දෙපස පීඩන වෙනස P2ුනේ P1 පහෙන් 2යි V වර්ග ලිවිය හැකි බව පෙන්වනවා. අන්න බර්නුලි පාවිච්චි කළ තැන. ඒතර මේ ගණන් පුතේ අපි ඕන තරම් හැදුවා. හරි ඒතර මේ යාන්ත්‍ර විද්‍යාව අමාරුයි කියලා ළමයි තුල තියෙන බොරු සංකල්පයක්. එහෙම බය වෙන්න දෙයක් නැහැ. හරි අපිට අනිවාර්යෙන් මේ මේ ප්‍රශ්න වර්ග ටික හදලා ගියා නම් ඔයාලට විභාගකට මුණ දෙන්න පුළුවන්. විභාගකට දැන් මේ බලන්න මේ ප්‍රශ්නේ මොනවද තිබුණේ කියලා. මේ 2016 අවුරුද්දේ මං හිතන්නේ ප්‍රශ්නයක්. මේව මොනවද තියෙන්නේ? හරි 16 හෝ 15. එතකොට බලන්න මං 13නේ 13 අවුරුද්දේ ප්‍රශ්නයක්. එතකොට මේ මේ ප්‍රශ්න වල තියෙන එකම ආකාර ටික. හරි දැන් කලින් අවුරුද්දේ ප්‍රශ්නේ තමයි මේ වගේම බර්නුලි උඩින් මේකක් හදනවා. ඉතින් ඒක නිසා මේ මේ ෆිසික්ස් ඉගෙන ගන්න අවශ්‍ය වෙන්නේ මේ මොලේ අවශ්‍ය වෙනවා. අපි හැමෝටම මොලේ තියෙනවනේ. උනන්තු හරි ගණන් හදලා මහන්සි වෙලා වැඩ කරලා කරොත් එහෙම මේව මහා ලොකු දේවල් නෙමෙයි. ඉතින් බලන්න මේ ගාන සම්පූර්ණයෙන් හදාගත්තොත් එහෙම ලකුණු 15ක් ලැබිලා. හරි ලකුණු 15. රචනා ප්‍රශ්න අතරේ ඉතින් ලකුණු 15 කියලා 45ක් එනවා. ඉතින් ඒක නිසා මේක මේ අමාරු දෙයක් නෙමෙයි. හරි කරගන්න පුළුවන්. හරි බලන්න පොඩ්ඩක්. එතකොට හරි වෙන බාහිර වැඩ නවත්තන පුතාලා මහන්සිලා වැඩ කරනවා නම් අනිවාර්යෙන් මේ දේ කරගන්න පුළුවන්. හරි මේ බලන්න දැන් එතකොට පල්ලෙහා පීඩනය පුතාලාට තියෙනවා කවුරු කියලාද? P2 උඩ පීඩනය P1. හරි. දැන් එතකොට මේ වායු අංශු ගමන් කරන ප්‍රවේගයේ මේ හරිය ප්‍රවේගය වැඩි. ඒක අපි දන්නවනේ. 7 V බෙදීම 6යි. මේ හරිය ප්‍රවේගය කොච්චරද? 5 V බෙදීම 6යි නේ? බලමු අපි. ඔව් 5 V බෙදීම 6. 5 V බෙදීම 6. එතන මෙන්න මේ 1 සහ 2 මේ 1 ලක්ෂයටයි මේ 2 ලක්ෂයටයි බර්නෝලි දාලා. එතන අපි තාල දන්නවා දැන් මේකේ රේඛා ආරෙදි පොඩ්ඩක් මම ඇන්දොත් එහේ මේ හරියද රේඛා ආසන්නයෙන් යනවා මේ හරිය රේඛා ආසන්නයෙන් යනවා නේ මේ හරිය ටික ඈතින් තමයි යන්නේ ඔය විදිහට. එතකොට දැන් පහළ වේගය අඩුයි ඉහළ වේගය වැඩි. ඉහළ වේගය වැඩි. එහෙනම් 1 සහ 2 ලක්ෂ දෙකට බර්නුලි දාන්න. 1 හා 2ට මොකද දාන්නේ? බර්නුලි දාන්න. හරිද? දැන් එහෙනම් අපි දාමුතර මේ දෙන්නම අතර උස H රෝජි අපි සලකන්නේ නැහැ නේ වාතයේනේ ලොකු වෙනසක් නැහැ ඒක නිසා H රෝජි සලකන්න අවශ්‍ය වෙන්නේ නැහැ එහෙනම් P1 දන භාගයක් රෝ V1 වර්ගය සමාන වෙනවා කාටද P2 දන භාගයක් රෝ V2 වර්ගයට එහෙනම් නමයි මෙතන පීඩනය P1 එහෙම ලියමු එතන ප්‍රවේගය භාගයයි රෝ කොච්චරද 7 V බෙදීම 6 වර්ගය භාගයයි රෝ V වර්ගය
සමානයි p2 දන භාගයක් ρ පල්ලෙහා ප්‍රවේගයේ මහයි v බෙදීම කොච්චරද 6 ඒකේ 1 ඉතින් අපෙන් අහන්නේ p2 ඍණ p1 සඳහා එහෙනම් මෙයා මෙහෙට ගිනව මෙයා මෙහෙට ගිනව p2 ඍණ p1 සමානයි 6 වර්ගය ඉලිට ගන්න පුළුවන් නේ භාගයයි ρ v වර්ගය ඉලිට ගත්ත 6 වර්ගය 36යි එලියට ගත්තා හරි 7 වර්ගය 49යි 5 වර්ගය 25යි හරිද දැන් සුරු කරන්න තියෙනට p2 ඍණ p1 සමානයි භාගයක් ρ v වර්ගය වැඩි කිරීම 1836 වැඩි කිරීම මෙතනින් සුරු කරාම පස්සේ 24 හරි 24 දැන් බලන්න 2ට 2ව 1යි මේකට 2 ඒවා කීයක් එනවද 12යි 12 වරක් මේකට 3යි 36 මෙතන අපි සුරු කරාම පස්සේ p2 ර p1 සමානයි දැන් භාගය නැහැ එතකොට ρ කියලා කියන්නේ 1.2 වැඩි කිරීම මේගොල්ලෝ 1.3 තියෙනවා ඒ වගේම v වර්ගය ඒ කියන්නේ p2 ර p1 සමානයි 0.4යි v වර්ගය 0.4 කියලා කියන්නේ කීයද 5 2 බලන්න එතන ප්‍රෝඩාවක් තමයි තියෙන්නේ p2 ඍණ p1 එහෙනම් අන්න p2 ඍණ p1 සමානයි 5 2යි v වර්ගය කියලා පුතාලට ගන්න හැකියාවක් තියෙනවා හරි එහෙනම් දීලා තියෙන ස්පේස් එකේ ලස්සනට ඒ ටික සනා කරගන්න අපි ඊට පස්සේ නම් කොටසට යමු හරි ශ්‍රීද මිස් ආ මේ මොකද කිව්වේ මිස් කිව්වා මට කතා කරන්න කියලා මොකද කිව්වේ වාහන දෙක දැන් අපි 5 2 v වර්ග කියලා පෙන්වුවානේ x තටුවක සපල පෘෂ්ඨ වර්ගඵල 120යි නම් ඉහත පීඩන අන්තර නිසා තටු දෙකම මත ඇතිවන මුළු බලයේ fb ඇසුරෙන් සොයන්න cos 10 ඔව් හරි fb තමයි අපි අහන්නේ නේ සිරස් බලය තමයි fb එතකොට දැන් මෙතනදී පුතාලා තේරුම් ගන්න හැමතිස්සෙම දැන් මේ මම මේ ටික පොඩ්ඩක් මෙතනින් අයින් කරන්න හරි මෙතනදී බලය ක්‍රියා කරන්නේ කොහොමද මම කිව්ව පෘෂ්ඨයට ලම්බකව හරි එතන මේ මෙන්න මේ බලය ක්‍රියාත්මක වෙන්නේ පෘෂ්ඨයට ලම්බකව. හරි. මේ විදිහට ගත්තාම මෙහෙම තමයි ක්‍රියාත්මක වෙන්නේ. එතන මෙන්න මේ කෝණීය අංශක 10 කියලා අපි කලින් ගත්තානේ. එහෙනම් මේක තමයි FB කියලා කියන්නේ මෙතනින් ඇති වෙන බලය F නම් F cos 10. FB කියලා කියන්නේ කවුද? F cos 10. එතන F කියන්නේ කවුද? දැන් අපි දන්නවා අතන p2 න p1 ඇති වුණානේ එහෙනම් p2 න p1 කියන එකේනා වර්ගඵලයෙන් වැඩි කරාම f ගන්න පුළුවන් හරි එහෙනම් fb කියලා කියන්නේ කවුද p2 න p1 කියන එකේනා වාරයක් a වැඩි කිරීම cos 10 නෝක තමයි පිළිතුර එතකොට එහෙනම් මෙයාගේ පුතාලට දීලා තියෙන පද ආශ්‍රයෙන් සුළු කරගන්න තමයි දැන් තියෙන්නේ බලමු අපි කොහොමද ඒක කරන්න කියලා රයිට් එතකොට ඒක සුළු කරන්න පුළුවන් පුතාලට හරි කොහොමද වර්ගඵලය දැන් ඒ වගේම තමයි දැන් මේ වගේ තටු දෙකක් තියෙනවා පුතේ එහෙනම් ඒක දෙකෙන් අනිවාර්යෙන් මොකක් කරන්න ඕනද වැඩි කරන්න ඕනේ දැන් සුළු කරමු මෙතන ආවා 0.4යි v වර්ගය වැඩි කිරීම a කියලා කියන්නේ කොච්චරයිලුද මේගොල්ලෝ අපිට කියලා තිනවා 120යි එක තටුවක වර්ගඵලය cos 10 කියලා කියන්නේ 1යි මේක දෙකෙන් වැඩි කරනවා හරි එතකොට මේ මේකට මේක කැපිල යනවා 2 4 8යි 8 12 96 අන්න FB කියන සිරස්ව ඉහළට ක්‍රියා කරන බලය 96යි V වර්ගය කියලා ගන්න පුළුවන්. හරි. අන්න එහෙම ගන්න පුළුවන්. පැහැදිලි? රයිට්. ඊළඟ D කොටසේ අහනවා ගුවන් යානයේ ස්කන්ධය 4.0 ඔව්. ඒක අපි හදන්න කලින් පුතාලා මේ ටික හදාගන්නකෝ අපි ඊට පස්සේ ඊළඟ කොටසට යමු. හරි.
හව් ඊට පස්සේ කියනවා ඩී කොටස ගුවන් යානයේ ස්කන්ධය 4.32 වැඩි කිරීම 10.4 නම් ගුවන් යානය ගුවන් ගතමිට අවශ්‍ය අවම වේගය ගණනය කරන්න. හරි. එතකොට දැන් මේ වායු අංශුන් ගැටීම නිසා ඇති වෙන සිරස් බලය සහ මේ බර්නෝඩි ආචරණ නිසා ඇති වෙන සිරස් බල දෙකේ එකතු වීම තමයි ගුවන් යානයේ ආන්තම් ඉහළට මොනවා කරගන්නේද ඔසවගන්නේ. දැන් මේක මීට කලින් ප්‍රශ්නයක් ඇහුවා. ඒ අවස්ථාවේ වායු අංශුන් නිසා ඇති වෙන ගැටුම් එහෙම නෑ. හරි. දැන් එතකොට අපි ගත්තොත් එහෙම මුළු ස්කන්ධයේ mg කියන එක කිනාට සමාන වෙන්න ඕනේ FC කියන එකයි කවුද FB කියන එකයි. එතකොට mg සමානයි මේකාව 24යි v වර්ගය මේක 96යි v වර්ගය. එතකොට අපිට මෙතනදී පේනවා මේ බර්නෝලි ප්‍රමේය බර්නෝලි ආචරණ නිසා ඇතිවෙන බලය වගේ හතර නිහික පමණ ප්‍රමාණයේ බලයක්. හරි. ඇති වෙනවා මේ අවස්ථාවේ. පැහැදිලි හතර නිහික පමණ ප්‍රමාණයේ බලයක් ඇති වෙනවා. එතකොට ඒ කියන්නේ මේ වායු අංශුන් ගැටීම නිසා ඇතිවෙන බලය නොසලකාගෙන බෑ. හරි. ඒක නිසා ආනත කරන විදිහ අනුව එතනදී පුතාලා දකින්න මේ විදිහට ගන්න පුළුවන්. ඒක උපරිම වේගයක් නැත්නම් වායු අංශුන් ගමන් කරන දිශාවට ගිහින් හරියන්නේ නැහැ. උපරිම බලයක් ඇති කරගන්න වායු අංශුන් ගමන් කරන දිශාවට විරුද්ධව ගියාම ගම්මිතාවේ ලස්වීමේ ශීඝ්‍රතාවය මතසම වැඩි වෙලා වැඩි බලයකින් මේක ඉහළට නගව ගන්න පුළුවන්. හරි. එතකොට හරි. එහෙනම් මේක සුළු කරන්න තියෙන්නේ සුළු කරන්න පුළුවන් පුතාලට දාලා ඉවර වෙලා එතකොට මෙතන සුළු කරාම එනවා 120යි v වර්ගය mg කියන එක කෙනා සමානයි හත් ඔව් හරි මෙතන 43යි ඔව් 2යි බින්දු කීයක් තියනවද 3 හරි ඕක සුළු කරන්න mg දාලා වෙන සුළු කරාම පස්සේ v කියන එක කෙනා අපිට එනවා 60යි ms ඍණ 1යි කියලා හරි සුළු කිරීම ඔයගලන්ට අදාළ වැඩ Right, ඊට පස්සේ ඊ කොටසේ අහනවා ධාවන පත්‍ය මත ගුවන් යානයට ලබාගත උපරිම තුරණයේ 0.9යි ms ඍණ 2කි ගුවන් යානයේ ඒකාකාර තුරණයේ වන බව උපකල්පනය කර ගුවන් යානයේ ගුවන් ගතකම සඳහා තිබිය යුතු ගුවන් පතේ අවම දිගකරණය කරන. එහෙනම් මුලින්ම අපි හොයන්න ඕනේ මෙයාට මිනිමේ කියන ප්‍රවේගය 60 ms ඍණක ප්‍රවේගය ලබා ගන්න කොච්චර කාලය කොච්චර දුරක් යන්න ඕනද කියන එක තමයි අපි අහන්නේ නේ කොච්චර දුරක්. එහෙනම් කිසි ප්‍රශ්නයක් නැහැ. එතකොට ගුවන් යානය නිකන් සරලව අපි යන්නොත් එහෙම නේද මෙතනින් පටන් අරගෙන මෙන්න මේ ස්ථානයේ දක්වා යනවා කියමුකෝ. එතකොට යා ප්‍රවේගය බිඳුවෙන් පටන් අරගෙන යා ප්‍රවේගය 60 ms ඍණයක දක්වා වැඩි වෙනවා. යාට ලක් වෙන්න පුළුවන් තොරණය 0.9. එහෙනම් v වර්ගය සමානයි u වර්ගය දන 2යි as දානවා. මේක 60 වර්ගය මේක බිඳුවයි 2.9 වැඩි කිරීම s අන්න s කියන එක කෙනා සුළු කරනවා නම් s කියන එක කෙනා අපතල සුළු කරනවා නම් එහෙම 2 km කියලා එනවා. හරි ඔය විදිහට ගන්න පුළුවන්. පැහැදිලි. ඊළඟට අහනවා ගුවන් නියමුවන් හැක සෑම විටම සුළං හමන දිශාවට විරුද්ධව දිශාවට ත්වරණය කිරීම මගින් ගුවන් යානයේ ගුවන් ගත කරති. මේට හේතු. ඒතර අපි දන්නවා දැන් මේ නේද? හුළං හමන්නේ මේ දිශාවට නම් එතකොට හුළං හමන ප්‍රවේගය මෙයා යනවා මේ දිශාවට. මේ දිශාවට ගියාන් පස්සේ ගම්මිතා වෙනස් වීමේ ශීඝ්‍රතාවය වැඩි. හේතුව අංශ මේ ගුවන් යානයට සාපේක්ෂව ගුවන් යානයේ චලන වීම නිසා ඇති ප්‍රවේගය විතරක් නෙමෙයි වායු අංශවල ප්‍රවේගයක් තියෙනවානේ. ඒතර ඒ ප්‍රවේගය වැඩි නිසා ගම්මිතා වෙනස් වීමේ ශීඝ්‍රතාවය වැඩි. ඒක නිසා වැඩි බලයක් ඇති කර ගන්න පුළුවන්. ඒතර අපිට ඉක්මනට ඉහළට ඔසව ගන්න හැකියාව තියෙනවා. අනේ කාරණාව තමයි පුතාලා කියලා තියෙන්නේ. එහෙනම් ඔන්න 2013 අවුරුද්දේ ආපු තරල ගතිය සම්බන්ධ ප්‍රශ්නය තමයි අපි සාකච්ඡා කරේ. ඒතර මේ ප්‍රශ්න සාකච්ඡා කරද්දී යම් යම් අඩුපාඩු ප්‍රශ්න පොත්වල printing mistake වගේ දේවල් තියෙන පුළුවන්. අපි ඉදිරියේදී ඒවා අඩු කරන්න උත්සාහ කරනවා. නමුත් ඒ හැමතෙම වඩා අපි හිතනවා පුතාලට මේ පැහැදිලි කරලා පිළිතුරු සටහන් කළ මේ දින ඒවා ඊටාම වැදගත් කියලා. ඒ වගේම තමයි අපේ සමහර පොත්පත් මේ තත්ත්වෙ නෙමේ සයිට් වල අඩු quality වල ඒ කියන්නේ මේ recording rooms නැති කාලේ අපි කරපු පොත් තියෙනවා. ඒතකොට ඒවායේදී වැඩි ගුණාත්මක භාවයේ තිබුණාට මේ අර quality එක ලොකුවට නැහැ. ඒ කියන්නේ කැමරා quality ඒව නැහැ. ඉතින් සමහර ඒවා noise තියෙනවා. ඉතින් අපි ඒවා ඉස්සරහදී පුතාලට නැවත නැවත ලබා දෙනවා. සමහරට මේක පාවිච්චි කරද්දී ඒ පොත් ඉවත් වෙලා තියෙන පුළුවන්. නමුත් ඔබ මේක පාවිච්චි කරද්දී තර වගේ පොත් තියෙනවා නම් ඉතින් ඒගෙන අපි ඉස්සරහට ඒවා update කරනවා. අලුත් පොත්. ඒතකොට තවත් එකක් තමයි සමහර ළමයි අහනවා මේ අලුත් ඒ කියන්නේ දැන් අපි මේ 2014 15 වෙනකොට සමහර ප්‍රශ්න දාන්න බැරි වෙනවා. ඒ වගේ අවස්ථාවක පුතාලට log වෙන්න පුළුවන් අපේ www.studycat.lk කියන site එකට. ඒ site එකේ ගොඩාක් වෙලාවට අපිට call කරලා ප්‍රශ්න පොත් අහන්න ඒ site එකේ අදාළ පොත පොත ගාවට ගියාම අපිට දාන්න බැරි වෙච්ච අලුත් update ප්‍රශ්න අපි එතන පල්ලෙහා video clips කීපයක් විදිහට දාලා තියෙනවා. ඒක පුතාලට පුළුවන් එතනින් ගන්න. ඒ වගේම තමයි දැන් අපේ ගණිතයේ විද්‍යාව සිංහල වගේ සාමාන්‍ය පෙළ සඳහාත් අපි මේ වගේ අලුත් සංකල්ප හඳුන්වා දෙන ළමයින්ට ලංකාවේ ළමයින්ට අධ්‍යාපනය හදන්නා නව මානයක් අපි සකස් කරලා දීලා තියෙනවා. ඉතින් පුතාලට පුළුවන් පුතාලගේ නංගිල මල්ලිලව මේ සම්බන්ධ දැනුවත් කරන්න. මොකද මේ උසස් පෙළ දිපමණක් නෙමෙයි ඊට කලින් ඉඳන් හොඳ ප්‍රතිඵලයක් දක්වා යන්න මඟ හදාගන්න මේ study pack කියන දේ පාවිච්චි කරන්න කියන එක පුතාලට අපි දැනුවත් කරනවා දරුවෝ දැනුවත් කරා. හරි. එහෙනම් පුතාලට පුළුවන් දැන් ඒ ටික හදාගෙන තේරුම් ගන්න.